ලංකාවේ ගොඩක් තරුණ තරුණියෝ ඉන්නවා මේ වෙනකොට මේ ජෙනරේෂන් එක ගත්තාම ඒගොල්ලන්ගේ කකුල් ගොඩාක් ලොකුයි. ඒගොල්ලන්ට පාවහන් මිලදී ගන්න තැනක් නැහැ. ෂෝරූම් වලට ගියාම ඒගොල්ලන්ගේ සයිස් හොයාගන්න හරි අමාරුයි. හැබැයි දැන් ඔබට සුබ ආරංචියක් අපේ නිෂ්පාදන ආයතනයේ ඔබට ඕනම සයිස් එකක් නිෂ්පාදනය කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් පිරිමි පාවහන් යුවලක් නම් 4 ඉඳන් 15 16 17 18 19 20 දක්වා හදන්න පුළුවන් ඕන කරන අච්චු අපේ ආයතනයේ සතුව තිබෙනවා. අපි දැන් ඔබට පෙන්වන්නට යනවා අපේ ආයතනයට එන පාරිභෝගිකෙක්. මේ පාරිභෝගික මහත්මයා මෙච්චර කාලයක් සපත්තු මිලදීලා අරන් තින්නේ පිට රටින්. මොකද හේතුව එයාට මේ දේශයේ මේ රටේ පාවහන් නිෂ්පාදනය කරගන්න තැනක් හම්බෙලා නැහැ එයාගේ කකුලට ගැලපෙන. ඒ නිසා එයා අහඹු ලෙස අපේ වෙබ්සයිට් එකෙන් බලලා හොයාගෙන ආව අපේ ආයතනයට. හොඳයි ෂූ එක ගොඩක් සැටිස්ෆයි 100% සැටිස්ෆයි. විශේෂයෙන්ම මොකද ලෙදර් ෂූ එකක් හින්දා ගොඩක් වෙලාට ලංකාවේ ලෝකල් මාකට් එකේ කියන්නේ ක්වොලිටි ෂූස් මැනුෆැක්චර්ස්ලා අඩුයි. ලෙදර් 100%. ඒකින්ද තමා මේක තෝරගත්තේ. ඇවිල්ලා ඕඩර් එකක් දුන්නා කොහොමද ඒගොල්ලන්ගේ ෆස්ට් ඕඩර් එක මම හිතන බිග සයිස් දා මට සතුටුයි විශේෂයෙන්ම මොකද අපි ප්‍රොමෝට් කරන දේශීය දේවල් විශේෂයෙන්ම ලංකාවේ දේවල් පිටරින් එන දේවල් වලට ඒකින්ද හදපු දේ හොඳටම හොඳයි. තව ඕඩර් එකක් දෙන්න ඕනේ ඊට පස්සේ ඇවිල්ලා බිග ෂූ එකකට වෙන ඩිසයින් එකකට ඉස්සර බලාපොරොත්තු වෙන අතර තියෙන අර ඩිස්ප්ලේ දාලා දෙන ස්ටිච් වලින් නැචරල් ස්ටිච් වලින් එකක් මේක පස්සේ තියලා තව එකක් ඊට පස්සේ හදන්න බලාපොරොත්තු වෙනවා. මේක ගැන ගොඩක් සතුටුයි. මොකද මගේ අවශ්‍යතාවය අනුව හොඳටම හදලා තියෙන ෂූ එක. thank you very much හැමෝටම ප්‍රොඩක්ෂන් එකට කට්ටියටත් ගොඩක් ස්තුතියි. සමහරලාට කරන්නේ ඔන්ලයින් eBay එකෙන් තමයි ඕඩර් ගන්න ෂූස්. මොකද මේ සයිසස් නැති හින්දා සමහර වෙලාවට ඔය ගේන කට්ටියට කියලා ගෙන්න ගන්න යාළුවන්ට කියලා ගෙන අවශ්‍යතාවයක් තිබ්බොත් එහෙම ගෙන්න ගන්නවා. එහෙම නැතුව නම් ටිකක් අමාරුයි මොකද මේ හොයාගන්න. ඒක තමයි තියෙන ගැටලුව. The reason is this is very rare size. Otherwise you can't find that here to my size also. That's why I ordered to the online or somebody is try to talk to them and they will bring it to me. This otherwise very expensive these shoes also because it's a natural leather no. That's why I buy for the here I chosen here. Thank you very much everybody to make my size also.